ආයුබෝවන් පුතේ මං අද ආවේ ඔයාලට ප්‍රශ්න පත්‍රවල අනිවාර්ය කොටසක් වෙන MCQ ප්‍රශ්න පත්‍රයට ඉතා සාර්ථකව සහ උපරිම ලකුණු ප්‍රමාණයක් ගන්න පුළුවන් සාර්ථක ක්‍රම කිහිපයක් පිළිබඳව ඔයාලව දැනුවත් කරන්නයි. ඔයාලා හොඳට මතක තියාගන්න පුතේ ඔයාලගේ ප්‍රශ්න පත්‍රය ටිකක් අමාරු ඒත් හොඳින් හිතලා බලලා කරන්න ඕන කොටසක් තමයි මේ MCQ ප්‍රශ්න පත්‍රය. හැබැයි පුතේ ටිකක් මහන්සි වෙලා හොඳට හිතලා බලලා MCQ එකට වැඩි ලකුණු ගාණක් ඔයාලට ගන්න පුළුවන් වුණොත් ඒ සාමාර්ථයක් ගන්න එක ඔයාලට ලේසි වැඩක් වෙනවා. ඒකෙන්ද හැම වෙලේම ඔයාලා try කරන්න වෙහෙසෙන්න MCQ වලට වැඩි ලකුණු ප්‍රමාණයක් අරගෙන කොහොම හරි ඒ සාමාර්ථයකට යන්න. හරි. අපි ඉක්මනින්ම යමු අද අපේ මාතෘකාවට. MCQ ප්‍රශ්න පත්‍රය කියන්නේ ඉතා වේගෙන් අපි පිළිතුරු ලබා දෙන්න ඕන ප්‍රශ්න පත්‍රයක්. හැබැයි මතක තියාගන්න හොඳට හිතලා බලලා තමයි අපි මේ ප්‍රශ්න වලට උත්තර තෝරගන්න ඕනේ. ගොඩක් වෙලාවට ඔයාලගේ සාමාන්‍ය පෙළ විභාගයට MCQ ප්‍රශ්න 40කුත් ඔයාලගේ උසස් පෙළ විභාගයට MCQ ප්‍රශ්න 50කුත් ලැබෙනවා. ඒ විතරක් නෙවෙයි. උසස් පෙළින් පසු ඔයාලට හොඳ රැකියාවකට යන්නත් ඒ වගේම සමහර විශ්වවිද්‍යාල උපාධි පාඨමාලාවලට තේරීපත් වීම සඳහාත් ඔයාලට MCQ ප්‍රශ්න පත්‍රයකට ඉතා හොඳින් මුහුණ දෙන්න සිද්ධ වෙනවා. අන්න ඒක නිසා පුතේ MCQ ප්‍රශ්න පත්‍රයකට හොඳින් මුහුණ දෙන්න කොහොමද කියලා දැන ගැනීම සහ ඒ සඳහා මහන්සි වීම ඉතාමත්ම වැදගත් වෙනවා. MCQ ප්‍රශ්න පත්‍රයකට උත්තර සපයද්දී කාලය නිසි ලෙස කළමනාකරණය කර ගැනීම ඉතාම වැදගත් දෙයක්. එක ප්‍රශ්නයකට කොයිතරම් කාලයක් අපිට ලැබෙනවද කියලා දල වශයෙන් ඔයාගේ ඔළුවේ තියාගන්න එක ගොඩක් වැදගත්. විභාගයට යන්න කලින් තමන් කරන විභාගයට අදාළ ප්‍රශ්න පත්‍ර ව්‍යුහය බලලා කොයිතරම් කාලයක් MCQ ප්‍රශ්න සියල්ලම සඳහා ඔයාලට ලබා දෙනවද? ප්‍රශ්න කීයක් MCQ ප්‍රශ්න පත්‍රයට අඩංගුද? සහ විශේෂම දේ තමයි එක් ප්‍රශ්නයක් සඳහා කොයිතරම් කාල වේලාවක් තියෙනවද කියලා දැනගන්න ඕනේ. ඔයාලා කරන විභාගයට අදාළ පාස් පේපර්ස් තියෙනවා නම් ඒව කරන එක ඉතාමත්ම වැදගත්. එතකොට අපිට දැනගන්න පුළුවන් අදාළ කාල වේලාව ඇතුළත අපිට ප්‍රශ්න සියල්ලටම පිළිතුරු සපයන්න පුළුවන්ද බැරිද කියන කාරණය. ඔයාට පේපර් එක කරලා ඉවර කරන්න කාලය මදි වෙනවා නම් පාස් පේපර්ස් එකපාරක් නෙවෙයි 10 පාරක් හරි කරලා අදාළ වෙලාව ඇතුළත ප්‍රශ්න සියල්ලම කරලා ඉවර කරන්න පුරුදු පුහුණු වෙන්න ඕනේ. ඊළඟට පුතේ මං කැමති ඔයාලට බොහොම වැදගත් උපදේශයක් දෙන්න. කිසිම වෙලාවක මේ MCQ පේපර් එක කරද්දී වාසනාව කියලා හිතලා කනා පිළිතුරු නම් ගහන්න යන්න එපා. වාසනාව කියන්නේ පුතේ අපේම උත්සාහයට. ඒක නිසා නොදන්නම ප්‍රශ්නයකට වුණත් පැහැදිලිවම වැරදි කියලා ඔයාලට හිතෙන පිළිතුරු එකින් එක කපලා වැඩියෙන්ම හරි කියලා හිතන පිළිතුර තෝරන්න. අපිට MCQ ප්‍රශ්න පත්‍රය වට 3කින් පිළිතුරු සපයන්න පුළුවන්. පාස් පේපර්ස් කරද්දී අදාළ ටයිමින් තියාගෙන ඔයාලා මේ විදිහට පිළිතුරු සපයලා බලන්නකෝ. පළවෙනි වටේදී ඉතාමත්ම සරල ඔයාට ගොඩක් ලේසි ප්‍රශ්නය කියවපු ගමන් උත්තරේ ඔයාගේ හිතේ මැවෙන ඔයාගේ මතකයේ ඉතා ළඟින්ම තියෙන ප්‍රශ්න හොඳින් කියවලා ඉක්මනින් උත්තර ගහගෙන යන්න. හැබැයි ඉක්මනින් උත්තර ගහනවා කියලා ප්‍රශ්නේ දැකපු ගමන් උත්තරේ ගහන්න යන්න එපා. පිළිතුරු සියල්ල හොඳින් දෙපාරක් කියවන්න. සමහර පිළිතුරු හරියට නිමුන්නු වගේ. ඒක නිසා අනිවාර්යෙන් හොඳට කියවලා උත්තර ගහන්න. ඒ ගමන්ම පිළිතුරු කොලේ අරගෙන හරියට ප්‍රශ්න අංකයයි පිළිතුරු අංකයයි බලලා ලකුණු කරගන්න. ඔයා මේ ලේසි ප්‍රශ්න කරගෙන යන වටේදී තව මෙහෙම දෙයක් කරන්න ඕනේ. මේක බලන්නකෝ උදාහරණයකට. පළවෙනි ප්‍රශ්නය හොඳින් කියවන්න. ප්‍රශ්නය කියවද්දී දල අදහසක් ඔයාගේ හිතට එන්න ඕනේ. දැන් පිළිතුරු 4ම කියවන්න. ලේසියෙන්ම ඉවත් කරගන්න පුළුවන් පිළිතුරු ටික ඉවත් කරගන්න. එක වගේ හිතෙන පිළිතුරු දෙකක් තියෙනවා. ඒ කියන්නේ
අපිට මේකට උත්තරේ දැම්ම හරියට ගහන්න බෑ. තව හිතන්න වෙනවා. අන්න එහෙනම් ප්‍රශ්න අංකය මත රවුමක් අඳින්න. ඉක්මනින් ඊළඟ ප්‍රශ්නයට යන්න. ඒකත් හොඳින් කියවන්න. උත්තරේ ලේසියෙන්ම තෝරගන්න පුළුවන් නම් තෝරන්න. ඔයාලට ලබා දෙන කොටු කොලෙත් ඒක ලකුණු කරන්න. ඒකත් කරලා ඉවර වෙලා ඊළඟ ප්‍රශ්නෙට යන්න. ඔයාලා හිතන්නකෝ ඔයාලා දන්නේම නැති උත්තර ටික කියවුවත් අදහසක් එන්නේ නැති ප්‍රශ්නයක් ආවා කියලා. එහෙම නැත්තම් ප්‍රශ්නේ හෙන දිග දකිද්දිත් බය හිතෙන බර වචන තියෙන ප්‍රශ්නයක් තියෙනවා කියලා. අන්න එහෙම ප්‍රශ්නකෙදී ඒ ප්‍රශ්නේ කොට්ටු වෙවි ඉන්න එපා. ඒක ඉස්සරහින් මෙන්න මේ විදිහට තරුවක් දාලා අනිත් ප්‍රශ්නෙට ඉක්මනින්ම යන්න. මේ විදිහට එකේ ඉඳන් අවසානයේ දක්වා ඔයාලට කරන්න පුළුවන් ලේසිම ප්‍රශ්න ටික ඉක්මනින් කරලා ඉවර කරන්න. එතකොට පළවෙනි වටේ ඉවරයි. දැන් බලමු අපි දෙවෙනි වටය. දැන් අපි එකේ ඉඳන් අවසානයේ දක්වා බලන්නේ අපි අර රවුම් කරපු ප්‍රශ්න ටික. මොකද මේ ප්‍රශ්න ටික අපි දන්නවා. ඒත් අර නිමුන්නු ඒ කියන්නේ එක වගේ අපිට හිතා ගන්න බැරි නිසා තමයි මේවා තෑරියේ. දැන් ඒ ටික කරගෙන යමු. කොහොම හරි අපේ දැනුම භාවිතා කරලා ඒ වගේ එක උත්තරයක් අපි තෝරගමු. ඒ විදියට දෙවෙනි වටයත් මුලින් ඉඳන් අගටම කරලා ඉක්මනින් ඉවර කරගමු. දැන් තියෙන්නේ තුන්වෙනි වටය කරන්න. මේ වෙද්දී ඔයාලා සෑහෙන ප්‍රශ්න ප්‍රමාණයක් කරලා ඉවර කරලා ඇති. ඒ වගේම තමයි පේපර් එකට තියෙන කාලයත් සෑහෙන තරමකට ගෙවිලා තියෙයි. කාලය ගැනත් ඔයාලා වැඩියෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. මේ වටේදි කරන්න තියෙන්නේ අපි අර තරු දාගත්තු ඉතා අසීරු කාලය ගොඩක් වැය වෙන ප්‍රශ්න ටික කරගෙන යන්න. මේ ටිකත් මුලින් ඉඳන් අගටම හොඳින් කියවන්න. වැඩියෙන්ම හරියන්න පුළුවන් සම්භාවිතාවක් ඇති පිළිතුර කොහොම හරි ඔයාලගේ දැනුම උපයෝගී කරගෙන හොයාගන්න. මං දැන් ඔයාලට කියන්නම් වැඩි සම්භාවිතාවක් තියෙන පිළිතුරු කොහොමද අපි තෝරගන්නේ කියලා. හැබැයි මම මේ කියලා දෙන ක්‍රම ටික හැම ප්‍රශ්නයකටම කරන්න බෑ ඔයාලට. ඒත් හැම MCQ ප්‍රශ්න පත්තරයකම මේ වගේ ප්‍රශ්න කිහිපයක් අනිවාර්යයෙන්ම තියෙනවා. උදාහරණයක් විදිහට මම මේ අරගත්තේ 2020 දී sannivedana හා මාධ්‍ය අධ්‍යයනය සඳහා සාමාන්‍ය පෙළ විභාගයේදී ලබා දුන්නු ප්‍රශ්න පත්‍රය. sannivedana හා මාධ්‍ය අධ්‍යයනයේදී විතරක් නෙමෙයි හැම විභාග ප්‍රශ්න පත්‍රයකදීම මේ වගේ ප්‍රශ්න ටිකක් ආවොත් ඔයාලට මේ ක්‍රම කිහිපය භාවිතා කරලා නිවැරදි උත්තරයක් ලබා ගන්න පුළුවන්කමක් තියෙනවා. මේ ප්‍රශ්නය බලන්නකෝ. මේ වගේ ප්‍රශ්නවලදී එකම කරුණ පිළිතුරු දෙකක් සඳහා ලබා දීලා තියෙනවා. මේ ප්‍රශ්නෙට අදාළ උත්තර 4 බැලූ බැල්මට බලද්දී ඔයාලට පේනවා ඇති අනිත් හැම sannivedana වර්ගයක්ම එක්වරක් පමණක් ලබා දීලා දුෂ්‍ය sannivedanaය කියලා උත්තර දෙකකටම ලබා දීලා තියෙනවා. එහෙනම් මේ ප්‍රශ්නෙට අදාළ නිවැරදි පිළිතුර දුෂ්‍ය sannivedanaය ඇතුළත් කරපු පිළිතුරු දෙකෙන් එකක් වෙන්න ඕනේ කියලා අපිට නිගමනය කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයාගේ දැනුම උපයෝගී කරගෙන මේ උත්තර දෙකෙන් එකක් තෝරගන්න එක. මේ ප්‍රශ්න පත්තරේම 4 වෙනි ප්‍රශ්නයත් බලන්නකෝ. ඔයාලට පේනවද මේ ප්‍රශ්නෙට අදාළව 1යි 2යි ලබා දීලා තියෙන පිළිතුරු වල පොඩි සමානතාවයක් තියෙනවා. අන්තර්වර්තී පුද්ගල sannivedanayයි අන්තර් පුද්ගල sannivedanayයි. අපිට එකපාරට මේ වචන දෙක පැටලෙන නිසා තමයි මෙයාලා මේ විදිහට මේක දීලා තියෙන්නේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේකට නිවැරදි පිළිතුර මේ දෙකෙන් එකක් වෙන්න ඕනි කියලා අපිට නිගමනය කරන්න පුළුවන්. මේ වගේ අවස්ථාවලදී ඔයා ඊටා ලේසියෙන්ම අනිත් පිළිතුරු දෙක ඉවත් කරලා ඊටාත්ම සීඩුවෙන් ඉතුරු වෙලා තියෙන පිළිතුරු දෙකෙන් නිවැරදි පිළිතුර තෝරගන්න ඕනේ. මේ ප්‍රශ්න පත්තරේම 37 වෙනි ප්‍රශ්නයත් බලන්නකො පුතේ. අනුපිළිවෙලින් තමයි උත්තරය හොයන්න තියෙන්නේ. බලන්නකො ඒ කියන අකුර උත්තර 3කම පළවෙනියට තියෙනවා. එහෙනම් අපිට 4 වෙනි පිළිතුර කපා හරින්න පුළුවන්. ඒ පළවෙනියටම තියෙන උත්තර 3
ඒ තුනෙන් එකක් නිවැරදි කියලා අපිට නිගමනය කරලා 4 වෙනි පිළිතුර අනිවාර්යෙන්ම අපිට කපා හරින්න පුළුවන්. ඊළඟට බලන්නකො දෙවෙනියට තියෙන අකුර. C කියන අකුර උත්තර දෙකකටම ලබා දීලා තියෙනවා. එහෙනම් අපිට අර තනි වෙච්ච පිළිතුරත් කපා හරින්න පුළුවන්. දැන් ඉතිරි වෙලා තියෙන්නේ උත්තර දෙකයි. ඔයාලගේ දැනුම උපයෝගී කරගෙන ඒ දෙකෙන් උත්තරයක් තෝරගන්න වෙනවා ඔයාලට. ඒ වගේම තමයි 40 වෙනි ප්‍රශ්නයත් බලන්නකො මේකේ. වීඩියෝ එක ස්ටොප් කරලා විනාඩීක කාලයක් ඇතුළත ප්‍රශ්නය කියවන්නේ නැතුව උත්තර විතරක් බලලා ලේසියෙන්ම කපා හරින්න පුළුවන් මේකේ උත්තර දෙක මොකක්ද කියලා බලන්නකෝ. ඔයාලට පේනවා ඇති මේකේ B හා C කියන අකුරු දෙක උත්තර 4ෙම පොදු සාධකයක් බවට පත් වෙලා තියෙනවා කියලා. ඒ කියන්නේ අපිට 1යි 4යි උත්තර දෙක ඉතා ලේසියෙන්ම කපා හරින්න පුළුවන්. අවසානයේ ඉතිරි වෙන මේ උත්තර දෙකෙන් නිවැරදි උත්තරේ තෝරගන්න කෙටි ක්‍රමයක් නම් නැහැ. ඒකට ඔයාගේ දැනුම බුද්ධිය උපයෝගී කරගන්නම වෙනවා. ඒ වගේම තමයි බහුවර්ණ ප්‍රශ්න කරද්දී මෙන්න මේ වචන ගැන හොඳින් අවධානය යොමු කරන්න ඕනේ. වන්නේ, නොවන්නේ, ආරෝහණ පිළිවෙලට, අවරෝහණ පිළිවෙලට, අනුපිළිවෙලට ආදී මේ විශේෂ පද ටික හොඳින් බලන්න ඕනේ. එහෙම පදයක් දැකපු ගමන් ඒ වචන යටින් ඉරක් ඇඳගෙන ඊට පස්සේ ඒ ප්‍රශ්නෙට අදාළව උත්තරේ තෝරන්න. මේ වචන ගැන අවධානය යොමු නොකළොත් අපි තෝරගන්න උත්තරේ වැරදි වෙන්න පුළුවන්. ඒක නිසා පුතේ ඒ ගැන ලොකු අවධානයක් යොමු කරන්න ප්‍රශ්නය කියවද්දිම. මම මේ කියලා දුන්නු ක්‍රම ඔයාලා ගෙදරදී පාස් පේපර්ස් කරද්දී අනුගමනය කරන්න. එකපාර විභාගෙට ගිහින් මේව කරන්න ගියොත් ඔයා ගොඩක් කලබල වෙයි. ඒක නිසා MCQ වලට ගොඩක් හොඳින් ගෙදර ඉඳන් ලෑස්ති වෙලා යන්න. කොහොමත් ගොඩක් වෙලාවට MCQ ප්‍රශ්නවලට පසුගිය ප්‍රශ්න පත්තර වලින් ප්‍රශ්න කිහිපයක් එනවමයි. ඉතින් කොහොමටත් ඔයා පෙරහුරුවකින් ගියාම ඉතා ලේසියෙන් මේ කඩෙම ඔයාලට ජය ගන්න පුළුවන් වෙනවා. ඉතින් පුතේ ජීවිතය ජය ගන්න මේ channel එකත් එක්කලා එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝගෙම ජීවිත සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවායි කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයාලට සුබ දවසක්.